හායි මගේ යාළුවනේ, එන්න අපි අද ප්‍රශ්න 10ක් විසඳමු. පළමුවෙනි ප්‍රශ්නය. බලන්න නිවැරදි අත ඔබ හඳුනාගත්තද කියලා. දෙවෙනි ප්‍රශ්නය. බලන්න මෙතන ඔටුවන් අතරින් වෙනස් ඔටුවා කවුද කියලා. ඔබ හරිද? තුන්වෙනි ප්‍රශ්නය. බලන්න මේ නෝට් අතුරින් වෙනස් නෝට් එකක් තියෙනවද කියලා. ඔබ අඳුනගත්තා නේද? එහෙනම් මේ හතරවෙනි ප්‍රශ්නේ වෙනස් මූණ හොයන්න පුළුවන්ද? ඔබ හරි. පස්වෙනි ප්‍රශ්නය. ප්‍රශ්න අංක 6. මේ ගෙවල් අතරින් වෙනස්ම ගේ ඔබට හොයාගන්න ලේසි. ඔබ දැක්ක නේද? ප්‍රශ්න අංක 7. ඒ කේක් කෑල්ල අනිත් පැත්තට තමයි තියෙන්නේ. ප්‍රශ්න අංක 9. බලන්න වෙනස් ඔරලෝසුව හඳුනාගත්තද කියලා. ඒ ඔරලෝසුවේ රෝම අංක 7 දෙපාරක් ලියවිලා තියෙනවා. අවසාන ප්‍රශ්නය, ප්‍රශ්න අංක 10. බලන්න මෙතන වෙනස් රූපය මොකද්ද කියලා. ඒ චොකලට් එකේ හැඩය වෙනස්. එහෙනම් යාළුවනේ, ඔය අය කීයක් හරි ගියාද කියලා කමෙන්ට් කරන්න අමතක කරන්න එපා.